Mister Rohitha, අපි මේ හිනා වුණාට මේ එරන්දිට අසිරිට වෙච්ච දේ අපි හැමෝටම වෙන්න පුළුවන්. අපි ජීවත් වෙන්නේ කම්පියුටර්ස් වට කරගත්ත ලෝකෙක. ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක, ගෙදර තියෙන ස්මාර්ට් ටීවී එක, ෆ්‍රිජ් එක, මේ හැමදේම කම්පියුටර්ස්. වෙන එකක් තියා අපි අද පදින වාහනත් කම්පියුටර්ස්. කොහොමද මේ ඔක්කොම වෙන කෙනෙක් කොහේ හරි තැනක ඉඳන් පාලනය කරන්නේ? මිස්ටර් රෝහිත, මේ වෙලාවේ ඔයාගේ ගෙදර ඉන්න ඔයාගේ දුව දිහා දුවගේ ලැප්ටොප් කැම් එකෙන් කවුරු හරි බලාගෙන ඉන්න පුළුවන් නේද? මේ වෙලාවේ ඔයාගේ ගෙදර ඉන්න පුතාට එයාගේ ලැප්ටොප් එකට කවුරු හරි මොන හරි ෆයිල්ස් ටිකක් එවලා එයාව මොන හරි දෙයකට පොළඹව ගන්න පුළුවන් නේද? මිස්ටර් රෝහිත, පොඩ්ඩක් මේ ගැන හිතන්න. ඇත්තටම මේක හරි භයානක දෙයක් නේද මිස්ටර් ධනුක? ඔව්. ඒක භයානක දෙයක්.